දවස ආරම්භ නිශ්ශබ්දතාවයෙන්. කුස්සියේ පහන් එළියේ උණුසුම මැද බෙදා ගන්නා එකම රටඉඳිට ගියක ආදරය පිරීලා. ඇදහිල්ලේ සහ සිසිල් උදෑසන සුළඟේ මඟ පෙන්වීමෙන් සියලු හදවත් එකම ආලෝකයක් සොයා පිය නගනවා. කුසගින්න කියන්නේ නිහඬ ශක්තියක්. ලෝකය වේගයෙන් දුවද්දී ඒක අපේ ඉවසීම මැන බලනවා. උපවාසය කියන්නේ අප අත්හරින දේ ගැන විතරක් නෙවෙයි. ඒක අප අන් අයට ලබා දෙන දේ ගැනයි. සිනහවයි සුවඳයි මුසු වෙච්ච කුස්සියක්. බලාපොරොත්තු වලින් පිරුණු හෝරා කිහිපයක්. එකම මොහොතක දහස් ගණනක් ආත්මයන් ඒ පළමු දියබිඳුවෙන් සැනසුම ලබනවා. ඒක තමයි සහෝදරත්වය. අහසේ අඩසඳ පායනකොට අපේ හිත්වල තිබෙන ආලෝකය මුළු ලෝකයම ඒකාලෝක කරනවා.